අනේ මන්ද මුන්ට සිංහල තේරෙන්නේ නැද්ද කියලා මං හැමදාම කියනවා මුන්ට උපදෙස් දෙන්න යන්න එපා කියලා. අයියේ මල්ලි මොකෝ මේ කලබලේ? මොනවද මිනිහ උඹ මගේ දරුවට මේ කෙරුවේ? මම හිච්චාට? හිච්චා. ඇයි මොකද වෙලා තියෙන්නේ? උඹ ඌට කිව්වද තැනකට එන්න ඕන නම් කට්ටක් කාලා ඉගෙන ගනින් කියලා? කිව්වා තමයි. මම තමයි ඉතින් ඌට ඒ වගේ ආදර්ශයක් හරි දෙන්න ඉන්නේ. දැන් මොකද්ද ඒකේ වැරද්ද? අන්න ඒ කුඩා මොලේ දොඩම් කට්ටක් ගිලින්න හදනවා. ඈ? කට්ටක් කාලා ඉගෙන ගත්තොත් තායිලන්තෙත් යවනවා කිව්වලු. කිව්වා තමයි. මං හැදුවේ උගේ උපන්දිනෙත් ළඟ එන ඉඳ සන්ක්වික් ඩ්‍රින්ක් ඇන්ඩ් මින් එකට දාලා දිනුවට පස්සේ උඹලගේ පවුල පිටින් රට යවන්න. අනේ මේ ඊට කලින් අර යකාට කෝල් එකක් දීලා කටු විඳින්න එපා කියපන්. උඹ කියනකම් ඌ ඕක නවත්තන්නේ නෑ. අන්න තායිලන්ත යන්න බලන් ඉන්නේ. ඌට ඉංගි එකේ කියන්න යන්න එපා බං. දන්නේ නැද්ද ඌ ගැන? හිච්චා පුතේ. ලොකු පියතුමනි. යකෝ කට්ටක් කාලා තැනකට වරෙන් කියලා මං අදහස් කරේ මහන්සි වෙලා ඉගෙන ගනින් කියන එක. එහෙමද? ඔව් බං. යකෝ මහන්සි නොවි අපිට දියුණු වෙන්න බෑ. මම ඒකයි අදහස් කරේ. ඇත්තද? ලොකු පියතුමා විතරයි මට ආදරෙන් උපදෙස් දෙන්නේ. අපේ පියතුමා මට බනිනවා විතරයි අප්පා. ලොකු පියතුමනි. අනිත් දේ තමයි හිච්ච පුතේ. දෛවය වාසනාව වගේ දේවල් විශ්වාස කරන්න එපා. දුර්වලයෝ තමයි ඒවා පස්සේ යන්නේ. ආත්ම ශක්තිය හදවතින්ම විශ්වාස කරපන්. වාසනාවට පයින් ගහලා උඹේ ජීවිතෙන් ඈත් කරපන්. අක්කේ මෙහෙ වරෙන්. අක්කටත් උපදෙස් දෙන්නවා කියන්නේ. ආ කො හිච්චට කිව්වද? ආව් මේ කියන ගමන් හිටියේ. කොල්ලා ගියා අක්කවත් හොයාගෙන. වාසනාදු? ඒ මොකටද? ඈ? ලොකු කෙල්ලෙක් නම වාසනාද? ඒ ඇස් ඒකිත් අර කොන්දේ මරුව හදාගෙන ඇඳේ ඉන්නේ. මම එහා පැත්තේ ෆාමසි එකට ගියා බාම් එකක් ගන්න. පොඩි එකාට ඇඟි වෙකි කියන්න එපා. හොඳේ උඹ දන්නේ නෑ ඌ ගැන. මං යනවා. අක්කේ නැවතියන්. අක්කේ ඔහොම ඉඳපන් අක්කේ. හාමිනේ බඩු ලෑස්ති කරගනින්න. මල්ලිගෙන් පණ බේරගෙන අපිට තායිලන්ත යන්න වෙන්නේ.